අයිබෝන් ඔගලන් සියලු දෙනාටම ඔගලන් දන්නවනේ මේ ඇට වර්ගය ඔගලන්ට පුරුදු ඇති මේ තමයි සෝයා බෝංචි. ඉතින් අපි අද අපේ මාතෘකාව සෝයා බෝංචි ගැන. ඒ කියන්නේ සෝයා බෝංචි වලින් අපේ අතමිට සරු කරගන්නේ කොහොමද? අපි දැන් ලංකාවේ සෝයා බෝංචි පාවිච්චි කරන විදිහ නෙමෙයි. ඊට වැඩි අගයක් එකතු කරලා කරන විදිහක් ගැන තමයි ගොඩාක් නිෂ්පාදන ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් මේ සෝයා බෝංචි නිෂ්පාදනයට මේ හොඳම දේ තමයි එලකිරි වලට තියෙන ආදේශකය. මේ එලකිරි නිෂ්පාදනයට ඔයගොල්ලන් දන්නවා කොච්චර වියදමක් දරන්න ඕනද කියලා. ඉතින් මේ සෝයා බෝංචි වලින් කිරි නිෂ්පාදනය කරන්න පුළුවන් හරිම අඩු වියදමකින්. ඒ වගේම හරිම රසයි. ඔයගොල්ලන් බීලා නැත්තම් ඔයගොල්ලන් අරන් බොන්න හරිම රසයි. ඒ වගේම ගුණවත් එලකිරි වලට වැඩිය සමහර ගුණදායක දේවල් තියෙනවා. ඒ වගේම ගොඩාක් නිෂ්පාදන මේවා එලකිරි හා කරන සමානව නිෂ්පාදන කරන්න පුළුවන්. මේකෙන් කිරිපිටි හදන්න පුළුවන්. ඉතින් අපේ රටෙන් කොච්චර කිරිපිටි වලට විදේශ විනිමයක් ගත වෙනවද? ඇයි ඔයගොල්ලන් අපි මේක try කරලා බලන්නේ නැත්තේ? නිකන් try කරලා බලමු අපි මොකද්ද මේකෙන් වෙන්නේ කියලා. මේ ලෝකේ පුරාවටම පාවිච්චි වෙන දෙයක්. මේ එංගලන්තේ හැම සුපර් මාකට් එකකම කිරි හා සමානවම විකුණන්න තියෙනවා සෝයා බෝංචි වලින් හදපු කිරි නිෂ්පාදන. චීස්, බටර්, අයිස්ක්‍රීම්, යෝගට්, හරිම රසයි යෝගට් එක අපි කනවා. සෝයා කිරි තමයි අපි බොන්නේ තේ වලට දාලා. ඉතින් ඒ හරිම මේ හොඳ නිෂ්පාදනය. ඇයි දන්නේ අපේ රටේ මිනිස්සු අපේ ඔය ඉන්න වැඩන්නේ ඒගොල්ලන් ගැන කතා කරලා. ඉතින් අපි බලමු හැදෙන්න රටක් වශයෙන් ඕගොල්ලන් පටන් ගන්න. මම මේ කතා කරන්නේ තරුණ අලුත් දෙයක් ගැන හිතන්න කැමති ව්‍යවසායකයන්ට උත්සාහ කරලා බලන්න. ඕගොල්ලන්ට හොඳම ඒකෙන් පරීක්ෂණ හොඳ විස්තර ලබා ගන්න පුළුවන් තැනක් තමයි මේ සබරගම විශ්වවිද්‍යාලේ. මම ඒ ගැන හොඳට අහලා බැලුවා. ඒගොල්ලන් ආහාර නිෂ්පාදනයේදී පරීක්ෂණ වලදී හොඳට ඉදිරියෙන් ඉන්න කණ්ඩායමක් ඉන්නවා ඒ සබරගම විශ්වවිද්‍යාලේ. ඔයගොල්ලන් ගිහිල්ලා ඒගොල්ලන් හම්බ වෙන්න, ඒගොල්ලන්ගෙන් උපදෙස් ගන්න. ඔයගොල්ලන්ට හොඳ දෙයක් කරන්න පුළුවන් මේකෙන්. ඔය කිරිපිටි පැකට් කිරි ස්කෝල් වල විකුණන්නේ කැන්ටින් වල අර මේ විකුණන්නේ සීත කරලා බොන්න. ඒක හදන්න පුළුවන් ලේසියෙන්. ඊළඟ කිරිපිටි හදන්න පුළුවන්. නොයෙක් නිෂ්පාදන. දැන් මේ බලමු අපේ මෙහි තියෙන මේ අපි බොන කිරි ප්‍රොඩක්ට්ස් තමයි මේ තියෙන්නේ. මේ ඉංග්ලන්ඩ් වල සුපර් මාකට් වල මේක තමයි මේ විදිහට තමයි විකුණන්න තියෙන්නේ. ඉතින් මේ සෝයා මිල්ක් පවුඩර් එක. ඉතින් මේ අපි උත්සාහ ගන්න ඕන මේ යෝගට් එකක්. හරි. ඉතින් නැවතත් මම කියන්නේ මේකෙන් ඔයගොල්ලන්ට කොච්චර අපිට සල්ලියක් ඉතුරු කරගන්න පුළුවන්ද කිව්වොත් එහෙම මේ යෝගට් මේ සෝයා කිරි ලීටර් එකක් හදන්න සෝයා ඇට ග්‍රෑම් 100යි වියදම් වෙන්නේ. ඒතකොට සෝයා කිරි මං හිතන්නේ සෝයා බෝංචි ඇට කිලෝ එකක් රුපියල් 500ටත් වැඩි අඩුවෙන් ගන්න පුළුවන් ඇති හෝල්සේල් ප්‍රයිස් එකට. ඉතින් උත්සාහ කරලා බලන්න. කිරිපිටි පැකට් කිලෝ එකක් කීයද? රුපියල් 2700 3000ක් වෙනවා. කොච්චර මිල වෙනසක්ද? ඒ වගේම තමයි මේ සෝයා යෝගට්. මේ අපි කනවා මේ හරිම රහයි. හරිම අනිත් එක මිනිස්සු හරි ආසයි ඒකට. මේ ඔය සමහර ඒගොල්ලන්ට කිරි වල ඇලර්ජි කරනවා මේවා තියෙනවා. ඉතින් ඒකට මේ මිනිස්සු හුඟක් දෙනෙක් පාවිච්චි කරනවා මේ යෝගට් මේ හදන්නයි මේ කිරි නිෂ්පාදන වෙනුවට මේ
අනිත් අතිරේක නිෂ්පාදන විදිහට මේ යෝගට් වලින් මේ සෝයා කිරි වලින්. ඉතින් අපි උත්සාහ කරලා බලමු. ඔයගොල්ලන්ට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඉතින් ඔයගොල්ලන් මේ අද නරඹපු මේ වීඩියෝ එකෙන් යම්කිසි අලුත් කරුණක් ලබා ගන්න ලැබුණා මම විශ්වාස කරනවා. ඉතින් එහෙම ඔයගොල්ලන්ටත් ඒ වගේ දැනුමක් ලැබුණා නම් කරුණාකරලා මගේ මේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම නැවතත් මේ වගේ අලුත් වීඩියෝ නිකුත් කර සැනින් ඔයගොල්ලන්ට බලන්න අවස්ථාව ලබා ගන්න බෙල් බටන් එක ඔබන්න. මේවා මේ අනිත් අයටත් මේ ගැන කියලා දෙන්න. ඔයගොල්ලන්ගේ යාළු මිත්‍රාදීන්ට නැවතත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. සුබ අනාගතයක්.